මම මේ ක්ලාස් එකේ ඉන්න ඔයාලට එදිනෙදා ප්‍රායෝගික ජීවිතයේදී භාවිත කරන්න පුළුවන් වාක්‍ය රටා English sentence patterns ගොඩාක් උගන්වලා තියෙනවනේ නේද? I have already taught you a lot of practical sentence patterns that can be used in your day-to-day life. ඔයාගේ එදිනෙදා ජීවිතයේදී භාවිත කරන්න පුළුවන් ප්‍රායෝගික වාක්‍ය රටා ගොඩක් මම ඔයාලට දීලා තියෙනවා. ඒවා පොතේ විතරක් තිබිලා බෑ. ඒවා හොඳට ප්‍රැක්ටිස් කරන්න ඕන. If you want to be a fluent English speaker, you have to practice. ඔයාට චතුර ඉංග්‍රීසි කතිකයෙක් වෙන්න ඕන නම් ඔයාට ප්‍රැක්ටිස් කරන්න සිද්ධ වෙනවා. ඉතින් දෙන හැම දෙයක්ම හොඳට ප්‍රැක්ටිස් කරන්න තව වාක්‍ය හදන්න උනන්දු වෙන්න ඕන. හොඳයි. අද මම ඔයාට කියලා දෙන්නේ හරිම interesting sentence pattern එකක්. Today also I am going to teach you a very interesting sentence pattern. හරිම interesting, හරිම ෂෝක් මේ වාක්‍ය රටාව කොච්චර grammar ඉගෙන ගත්තාත් මෙන්න මේ අදහස් කියන්න මේ වාක්‍ය රටාව දැනගන්න ඕන. අපි මෙන්න මෙහෙම අදහස් කියනවනේ. මට මොනවා හරි දෙයක් කරන්න නැතුව ඉන්න බෑ කියලා. උදාහරණයක් මම ගත්තොත් මට පැණි රස කෑම කන්න නැතුව ඉන්න බෑ. ඒ කියන්නේ මොනවා හරි දෙයක් නොකර ඉන්න බෑ කියලා අපි අදහස් කියනවානේ. මට පැණි රස කෑම කන්න නැතුව ඉන්න බෑ. මේ අදහස කියන්න ඔබ දැනගන්න ඕන පැටර්න් එක තමයි can't help කියන පැටර්න් එක. ඔබ වැරදි අවබෝධයක් ගන්න එපා මෙතනදී. can't help කියනකොට අර can't කියන්නේ බෑ, help කියන්නේ උදව් කරනවා. can't help උදව් කරන්න බෑ වගේ අදහසක් ඔයාගේ ඔළුවට එයි. ඒක සාධාරණයි. නමුත් මෙතනදී can't help සමග ක්‍රියාපදය ing භාවිත කළාම එහි තේරුම ඒ ක්‍රියාව නොකර ඉන්න බෑ කියන එක. ආයෙත් මං කියනවා හොඳින් අහගන්න. can't help සමග ක්‍රියාපදය ing භාවිත කළාම එහි තේරුම ඒ ක්‍රියාව නොකර ඉන්න බෑ කියන එක. අපි වාක්‍ය හදලම කතා කරමුකෝ. මට පැණි රස කෑම කන්න නැතුව ඉන්න බෑ. කනවට අපි eat කියනවා. එහි ing ස්වරූපය eating. කොහොමද අපි කියන්නේ? I can't help eating sweets. පැණි රස කෑම sweets. I can't help eating sweets. මට පැණි රස කෑම කන්න නැතුව ඉන්න බෑ. ඔයා කොච්චර grammar ඉගෙන ගත්තාත් මේ pattern එක දන්නේ නැත්නම් ඔයාට මේ අදහස ඉංග්‍රීසියෙන් කියන්න බෑ. අපි තව වාක්‍යයක් ගමු. මට සින්දු කියන්න නැතුව ඉන්න බෑ. දැන් සමහර අය ඉන්නවනේ මල ගෙදරකට ගියත් කුටු කුටු ගාලා සින්දු කියනවා. නේ? මට සින්දු කියන්න නැතුව ඉන්න බෑ. I can't help singing songs. ඔබ දන්නවා වාක්‍ය නිර්මාණය කරන ආකාරය. I can't help singing songs. මට සින්දු කියන්න නැතුව ඉන්න බෑ. I can't help singing songs. Right? හරි. මෙන්න මේක කොහොමද කියන්නේ? මට hina වෙන්න නැතුව ඉන්න බෑ. මට hina වෙන්න නැතුව ඉන්න බෑ. I can't help laughing. laugh කියනවා hina වෙනවා. I can't help laughing. මට hina වෙන්න නැතුව ඉන්න බෑ. ඔබ හොඳින් මතක තියාගන්න යම්කිසි දෙයක් කර වෙනවා කියනකොටත් අපි ගන්න මේ පැටර්න් එකමයි. ඒ කියන්නේ මට hina වෙන්න නැතුව ඉන්න බෑ. එහෙම නැත්නම් මට hina යනවා කියලාත් අපි කියනවනේ. දැන් උදාහරණයක් මම ගත්තොත් මට එයාව දකින්නකොට hina යනවා. අපි එහෙම කියනවනේ. මට එයාව දකින්නකොට hina යනවා. මට ඔහුව දකින විට කියනකොට අපි ගන්නෙ වෙන්නේ when I see him. see කියන්නේ දකිනවා. when I see him මට ඔහුව දකින්නකොට මට hina වෙන්න නැතුව ඉන්න බෑ. නොඑසේනම් මට hina යනවා. I can't help laughing. when I see him I can't help laughing. මට එයා දකින්නකොට hina යනවා. when I see him I can't help laughing. අන්නේ විදිහට තමයි අපි අදහස ප්‍රකාශ කරන්නේ. මේක මතක තියාගන්න. මෙහෙමත් අපි කියනවානේ මට ඇයව දකින්නකොට hina වෙන්න නැතුව ඉන්න බෑ. හරි. මෙතන hina වෙන්නේ සුහදශීලීව. අපි laugh භාවිත කරන්නේ නිකන් සරදමට ඔච්චමට වගේ hina වෙනවා කියන්නේ. හරි. සුහදශීලීව hina වෙනවට අපි කියන්නේ smile කියලා.
සුහදශීලීව hina වෙනවා. smile. මට ඇයව දකිනකොට hina වෙන්නේ නැතුව ඉන්න බෑ. When I see her, I can't help smiling. When I see her, I can't help smiling. මට එයාව දකිනකොට hina වෙන්නේ නැතුව ඉන්න බෑ. අන්න ඒ විදිහට අපි අදහස් ප්‍රකාශ කරනවා. මෙන්න මේකත් අවබෝධ කරගන්න. දැන් අපි මෙහෙම කියනවානේ. මට සින්දුවක් ඇහෙනකොට නැට වෙනවා. දැන් මේවා ඔබ ග්‍රැමර් ඉගෙන ගත්තට මේවා අවබෝධ කරගන්න බෑ. නැත්තම් ඔබ ග්‍රැමර් ඉගෙන ගත්තට මේ අදහස් ප්‍රකාශ කරන්න බෑ. මේ අදහස් ප්‍රකාශ කරන්න ඕන නම් ඔබ මේ පැටර්න් එක හොඳට ස්ටඩි කරලා තියෙන්න ඕන. හොඳට ඉගෙනගෙන තියෙන්න ඕන. මට සින්දුවක් ඇහෙනකොට නැට වෙනවා. ඒ කියන්නේ නටන්න නැතුව ඉන්න බෑ කියන දේ. කොහොමද කියන්නේ? ඇහෙනවට අපි කියනවා hear කියලා. මට සින්දුවක් ඇහෙනකොට when I hear a song. When I hear a song, මට සින්දුවක් ඇහෙනකොට මට නැට වෙනවා. I can't help dancing. මට නටන්න නැතුව ඉන්න බෑ. When I hear a song, I can't help dancing. When I hear a song, I can't help dancing. අන්නේ විදිහට අපිට අදහස් ප්‍රකාශ කරන්න පුළුවන්. මට ඔයාට කතා නොකර ඉන්න බෑ. I can't help talking to you. මට ඔයාට කතා නොකර ඉන්න බෑ. I can't help talking to you. ඒ විදිහට අපිට අදහස් ප්‍රකාශ කරන්න පුළුවන්. මට ඔයා දිහා බලන්න නැතුව ඉන්න බෑ. I can't help looking at you. Look බලනවා ing ස්වරූපය looking. I can't help looking at you. මට ඔයා දිහා බලන්න නැතුව ඉන්න බෑ. ඔය තරුණ ගෑන් ළමයි පිරිමි ළමයි මෙවැනි භාවිතයන් යොදා ගන්නවා අදහස් ප්‍රකාශ කිරීමේදී. I can't help looking at you. මට ඔයා දිහා බලන්න නැතුව ඉන්න බෑ. මෙතනදී මතක තියාගන්න අතීත කාලේනුත් අපිට අදහස් කියන්න පුළුවන්. මට අඬන්න නැතුව ඉන්න බැරි වුණා. අපි එහෙම කියනවනේ නේ. මට අඬන්න නැතුව ඉන්න බැරි වුණා. බැරි වුණා කියනකොට can't help මොකද වෙන්නේ? couldn't help වෙන්න ඕන. can't help couldn't help වෙන්න ඕන. I couldn't help crying. මට අඬන්න නැතුව ඉන්න බැරි වුණා. I couldn't help crying. මට අඬන්න නැතුව ඉන්න බැරි වුණා. ඔන්න ඔය විදිහට ඔන්න මතක තියාගන්න යම් කිසි දෙයක් කරන්න නැතුව ඉන්න බැරි වුණා. හරි නොකර ඉන්න බැරි වුණා කියනකොට ගන්න pattern එක very interesting නේද? very interesting sentence pattern නේද? හරිම රසවත්, හරිම ප්‍රායෝගිකයි. මතක තියාගන්න එදිනෙදා ජීවිතේදී භාවිත කරන්න ඕන. එතකොට අපි ඊගාව pattern එක දැන් මේ කියලා දෙන patterns ඔයා note කරගන්න, පොතක ලියා ගන්න, පැහැදිලිව පිළිවෙලට පොතක ලියාගෙන තියාගන්න ඕන. හරි එහෙනම් අපි තව pattern එකක් ලස්සනට ඉගෙන ගමු. අපේ ඊගාව pattern එක මම තවත් ලස්සනට ඔයාලට කියලා දෙනවා.